ටික කාලෙකට පස්සේ දවසම ගෙදර එන දවසක්. උදේම නැගිටලා මේ ටිකෙන් ටික අවදි වෙන නගරය තුන්වෙනි තට්ටුවේ කවුළුවෙන් බැලුවාම හරීම ලස්සනයි. උදේට නැවුම් ඇඳුමක් ඇඳගෙන පල්ලෙහාට ඇවිල්ලා මේ ජනෙල් දොරවල් අරින්නේ ඉරේලිය ටිකක් ගේ ඇතුළට වැටෙන්න, ඒ වගේම නැවුම් වාතාශ්‍රය ටිකක් ගේ ඇතුළට ලැබෙන්න. ඊට පස්සේ මම කරන දේ තමයි බැල්කනි එකේ ගෙදර වටේ ටිකක් ඇවිදින එක. ඊට පස්සේ හිත සංසුන් කරගන්න, වර්තමාන මොහොතට හිත අරගෙන ඉන්න ටික වෙලාවක් භාවනා කරන්න නම් අමතක කරන්නේ නැහැ. දැන් ඉතින් පොඩි අයට ලන්ච් බොක්සස් ටික ලෑස්ති කරන වෙලාව. දැන් ඒගොල්ලොත් ලෑස්ති වෙලා එක එක්කෙනා පල්ලෙහාට එනකොට ඒගොල්ලන්ට අම්මව දකින්න හම්බෙන්නේ හුඟක් සංසුන් වෙච්ච, හිත සතුටින් පිරිච්ච, මූණකට හොදලා පිරිසිදුවට ඉන්න අම්මා කෙනෙක් හැටියටයි. ඉතින් මේ රැප්සරට අවශ්‍ය එළවලු වර්ග මම ඊයේ රෑ කපලා තියලා තිබ්බා. දැන් තියෙන්නේ ඒ ටික ලස්සනට ඔතලා ඉග්ලන්ට පැක් කරලා දාලා අරින එක. මේ දේවල් කරනකොට අර උදේ ඉඳලා සංසුන් වෙච්ච මනසක් තියෙන හින්දා කිසිම කලබලකාරී බවක් මගේ හිතට දැනෙන්නේ නැහැ. හරීම සංයමයකින් සතියෙන් තමයි මම මේ වැඩ සේරම කරන්නේ. මම අද ගෙදර ඉන්න දවසක් නිසා මගේ මහත්තයාත් ගෙදර ඉඳලා වැඩ කරන්න දාගෙන තිබුණා. ඉතින් බබාලා දෙන්න ඉස්කෝලේට දාලා එන අතරමඟදී මට මෙන්න මේ එළවලු පැල ටිකකුයි මේ පෝර සහ පස් ටිකකුයි ගන්න අවශ්‍යතාවයක් තිබුණ නිසා අපි දෙන්න ඒ කඩේට ගියා. මේ කොයි දේ කරත් අපි දෙන්න කතා බහ කරලා මේ දේවල් තෝරගන්නකොට, මිල ගණන් සංසන්දනය කරනකොට අපි අතරේ කිසිම ආකාරයක විවාද, ගැටුම් ඒ වගේ දේවල් ඇති වෙන්නේ නැහැ. ගෙදර අම්මා කෙනෙක් වුණාම, ගෘහණියක් වුණාම උදේම තමන්ගේ හිත සංසුන් කරගෙන, වර්තමානයට හිත අරගෙන ටිකක් වෙලා ඒ වර්තමාන මොහොතේ තියෙන සංහිඳියාව, සංසුන්කම විඳලා දවස පටන් ගන්න පුළුවන් වුණොත්, ඒ වගේම මතක තියාගන්න ඕන දෙයක් තමයි උදේම කිසි දවසක පිජාමා එකෙන් කුස්සියට එන්නේ නැතුව මූණකට හොදලා හොඳ නැවුම් ඇඳුමකින් ඇඳගෙන ආවහම පල්ලෙහාට හෝ කුස්සියට ඔගොල්ලන්ගේ හිතවල පුදුමාකාර සතුටක් සහ අලුත් බවක් දැනෙන්න පටන් ගන්නවා. අන්න ඒ බව මේ අලුත් දවසක් උදා වෙලා කියන හැඟීම ඔබට ගෙනල්ලා දෙනවා. එහෙම නැත්තම් අපි ඊයේ දවසේ තිබුණු සිත් ඇවුල්, එහෙම නැත්තම් වෙන මොනවා හරි සිත් කරදර අද දවසේ උදේ පාන්දරත් අරගෙන එනවා. මේ විදිහට හිත නැවුම් කරගෙන ආවහම අපිට තියෙන්නේ අලුතෙන්ම උදා වෙච්ච දවසක්. ඉතින් මේ විදිහට තමයි මේ කඩේ මේ පැල තියෙන සෙක්ෂන් එක පේන්න තියෙන්නේ. ඉතින් අපි අපිට ඕනේ කරන පැල කීපයක් ගත්තා. කොරියන්ඩර්, ඊළඟට රෝස්මැරි වගේ හර්බ් සෙක්ෂන් එකෙන් ගත්තා. ඊට පස්සේ මගේ මහත්තයා යාට ආසයි කියලා මිරිස් පැල වගේක් ගත්තා. මේ තියෙන්නේ ඔස්ට්‍රේලියන් නේටිව් පැල වර්ග. මේවා ඔස්ට්‍රේලියාවට ආවේනික පැල වර්ග. ඉතින් හරිම විශේෂයි. මේ වගේනුත් පැල කීපයක් මම ගෙනල්ලා හිටව ගන්න කියලා ඉවර වෙලා හිතාගෙන ඉන්නවා. අපි මේ දැන් ඉන්න ගෙදරට ඇවිල්ලා තවම මාසයක් එකහමාරක් වගේ වෙන්නේ. ඉතින් ඊට කලින් හිටපු ගෙදර ලොකු ගෙදරක්, ලොකු අත්තක්. ඉතින් ඒක මං ගොඩාක් වැව්වා. දැන් මෙතන පොඩි ඉඩ කඩක් තියෙන්නේ. ගෙදර ඇතුලේ වගේම එළියෙත් මට පොඩි ඉඩ කඩක් තියෙන්නේ. ඉතින් මේ ඉඩ කඩ හරියට පරිමහගෙන පොඩ්ඩි පැල කීපයක් වවා ගන්න තමයි කල්පනා කරගෙන ඉන්නේ.
ඊට පස්සේ ඉතින් ගෙදර ඇවිල්ලා මේ මම ආසම වැඩේ මේ පස් අල්ලන එක, පැල ඉන්දන එක ඒක පටන් ගත්තා. කේල් පැල ටිකක් ඉන්දුවා. ඊට පස්සේ අර හර්බ්ස් පැල ටික ඉඳලා දැන් මේ මිරිස් පැල ටික තමයි අන්තිමටම ඉඳන්නේ. ඊට පස්සේ ඉතුරු වෙච්ච පූර බෑග් ටික පල්ලෙහා ගාඩන් ෂෙඩ් එකට ගිහිල්ලා තිබ්බා. ඊට පස්සේ හොඳට අතු ගාලා පැල ටිකට වතුර ටිකක් දැම්මා. ටික වෙලාවක් හරි මේ වගේ මේ පැල ටිකක් එක්ක ඉන්න ලැබිච්ච එක ලොකුම භාග්‍යයක්. මේවා මේ චූටි පැල වුණාට ඒවයි ජීවයක් තියෙනවා. ඒ පැල ඉන්දුවට ඒ පැලවල මල් හට ගනීද, ගෙඩි හට ගනීද කියලා කියන එක මට අයිති දෙයක් නෙවෙයි. මට අදාළ වෙලා තියෙන කොටස තමයි ඒවට පෝර දාලා, වතුර දාලා ඒවා රැක බලා ගන්න එක. මල් හට ගන්න එක, ගෙඩි හට ගන්න එක අයිති ඒ පැලවලට. දැන් ඉතින් මං හදන්නේ දවල් කෑමට මොනවා හරි ටිකක් අපිට හදාගන්න. ඉතින් මම කිවි කරි එකක් හැදුවා. ඊළඟට පරිප්පු චුට්ටකුත් හදනවා කියලා හිතුවා කිරට. ඊට පස්සේ අන්තිමට ඔම්ලට් එකකුත් හැදුවොත් හොඳයි කියලා හිතලා ඔම්ලට් එකකුත් හදාගත්තා. දැන් ඉතින් අපි දෙන්නම අපේ දවල් කෑම ගන්න වෙලාව. අපි දෙන්නම ගොඩක් වෙලාවට ගෙදර ඉඳගෙන වැඩ කරන දවසට එහෙම නැත්නම් ගෙදර ඉන්න දවසට එකට කෑම ගන්න ගොඩාක් වෙලාවට වග බලා ගන්නවා. ඒ වෙලාවට ඉතින් අපි අපේ උදේවරුව දවස ගෙවිච්ච හැටි පොඩ්ඩක් බෙදා හදා ගන්නවා. ඒක හරීම සැහැල්ලුයි දවසේ ඉතුරු ටික ගෙවා ගන්න. දැන් මේ දවල් කෑමත් ඉවරුණාට පස්සේ මම ඉතින් මටම ආවේනික වෙච්ච මගේ වෙලාව ගන්න අවස්ථාව. මම මේ දවස්වල මේ හරිම ආසාවෙන් කියවන පරණ පොතක් තියෙනවා. ඉතින් ඒ පොත කියවන්න මම මේ ලස්සනට අස් කරගත්ත බැල්කනි එක බිම වාඩි වෙලා ඉන්නකොට මට හරියට ග්‍රවුන්ඩින්, ඒ කියන්නේ මම හොඳට මේ ස්වභාව දහම එක්ක සම්බන්ධ වුණා වගේ හැඟීමක් දැනෙනවා. මෙන්න මේ විදියට මම දැන් බබාලා හවසට ගෙදර එනකන් පොතක් කියවලා මගේ හිත තව ටිකක් සංසුන් කරගන්නවා. දවසේ ඉතුරු ටික ගෙවන්න අවශ්‍ය ශක්තිය මට නැවත ලබා ගන්න. එහෙනම් ගිහින් එන්න. ඔබට සුබ දවසක්.